තෙරුවන් සරණයි පුතේ. ලෝකවාසී සියලු දෙනාට දැන ගැනීම පිණිසයි මම මේ වීඩියෝ එක කතා කරන්නේ. මං තමා පුතේ සුධර්මා ගුරු මෑණියෝ කියන්නේ. ඒ කියන්නේ අනවින හූනියම් කොඩිවින බන්ධන වසී ගුරුකම් ඕනම දෙයක් මට කරලා දෙන්න පුළුවන්. දින 3ක් ඇතුළතදී දින 7යි දින 3යි. දින 7ක් කියන්නේ මැද පෙරදිග වැඩක් කරනවා නම් දින 7ක් යනවා. බොරුවට මං කියන්නේ දින 2කින් දින 3න් කරලා දෙනවා කියලා. ලංකාව ඇතුළත වැඩක් කරනවා නම් දින 3ක් ඇතුළතදී මං ඒ වැඩේ සාර්ථකව කරලා දෙනවා. ඉතින් මා පුතලාට ඕනම ගැටලුවක් තියෙනවා නම් ඒ ගැටලුව විසඳලා දෙන්න පුළුවන් මට. ඔයාලා කතා කරන්න වීඩියෝ කෝල් හරි අරන් කමක් නෑ, කතා කරලා මේ ඉන්නේ සුධර්මා ගුරු මෑණියෝද වෙන කෙනෙක්ද කියලා බලලා කතා කරලා ඔයාලට පුළුවන් වැඩක් කරගන්න. මෙහෙමයි පුතේ, සමහර අය ඉන්නවා මුදල් ගන්නෑ, මුදල් නැතුව වැඩේ කරලා දෙනවා, පින් පිණිස කරලා දෙනවා කියලා කතා කරනවා. ඒ පුතේ අමූලික බොරු. වැඩක් කරන්න පුළුවන් කෙනෙක් කවදාවත් ඒ විදිහට කතා කරලා කියන්නේ නෑ. මොකද මුදලක් නැතුව වැඩක් කරන්න බෑ. ඕනම වැඩක් කරනවා නම් මේ වැඩේට අපිට මුදලක් වැය වෙනවා. මොකද මුදලක් නැතුව වැඩක් කරන්න බෑ. මොකද අපි පූජා බඩු ගන්න ඕනේ. නිකන් වැඩ කරන්න බෑනේ පුතේ. ඒවා ගන්නේ කඩවලින්. ඉතින් ඒ කඩවලින් අරන් තමයි ඒ වැඩේ කරන්නේ. එතකොට කොහොමද අපි නිකන් වැඩක් කරන්නේ? ඒ නිකන් කරනවා කියන්නේ වැඩකාරයෝ නෙමෙයි පුතේ. ඒ අමූලික බොරු. ඒ ඔයාලගේ මුදල් ගන්න එහෙම කියන්නේ. ඒ නිසා ඔය බොරුවට දැන් වැඩේ කරපුවාම මෙහෙම තමා වැඩේ කරනවා නිකන් කරනවා කියලා කියනවා. ඒ අමූලික බොරු කවදාවත් එහෙම වෙන්නේ නෑ. ඔයාලට යම් කිසි ගැටලුවක් තියෙනවා නම් ඒ ගැටලුව මට කියන්න, මං ඒක එතකොට සාස්තර බලන්න, නිමිති බලන්න කට්ටිය කතා කරනවා. ඒක අමූලික බොරුවක් පුතේ. සාස්තරේ කියන්නේ සූත්‍රයක්. සාස්තර කියන්න පුළුවන් කාටද? එහෙමනම් පුතේ කියන්න පුළුවන් මට පුළුවන් මං මැරෙන දිනේ බලා ගන්න. ඒ අමූලික බොරු කවදාවත් ඒ සාස්තරයට ඔයාලා රැවටෙන්න එපා. සාස්තරේ කියලා දෙයක් නෑ. අංජනන් එලි කියලා දෙයක් නෑ. ඒ අමූලික බොරු. ඒ බොරුවට කවදාවත් සාස්තර බලන්න බෑ. ඒවා අමූලික බොරු. ඔයාලගේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ ප්‍රශ්නේ ගැටලුව මට කියන්න හරියාකාර විදිහට ඔයා මට තේරුමක් ඇතුව හරියට කිව්වොත් මං හරියට වැඩේ කරලා දෙනවා. ඒ වගේම තමයි මං හරියට වැඩේ කරලා දෙනවා. මං කියන විදිහට ඔයාලා වැඩේ කරන්න. ඒක වැරදුනොත් එහෙම මං ඔයාලට පොරොන්දු වෙනවා. එහෙම වරදින්න කරන්නේ නෑ. කවදාවත් කිරි ගහට යනවා වගේ ඔයාලගේ වැඩේ මම කරලා දෙනවා. මට ඒක 100ට 100ක් විශ්වාසයි. මෙතෙක් මං කරපු වැඩක් වැරදිලත් නෑ, වරදින්න කරන්නෙත් නෑ. කෙල්ල හෝ කොල්ලා ඔයාලා අතහැරලා ගිහිල්ලා ඉන්නවා නම් දින 3ක් ඇතුළතදී මට පුළුවන් ඔයාලා එක් කරලා දෙන්න. ඒක තමයි මට කරන්න ඕනේ. ඔයාලා වීඩියෝ කෝල් එකක් අරන් කතා කරලා බලන්න මේ ඉන්නේ සුධර්මා ගුරු මෑණියෝද කියලා. මගෙන් කරගත්තොත් මං දින 3ක් ඇතුළතදී ඔයාගේ වැඩේ සාර්ථකව කරලා දෙනවා. තෙරුවන් සරණයි.